ऐबोन वेवाकल प्रार्थना कर्ण हेलन वर्णे बलन उगुलंट थिंग अपि अदत्ताव तवत् वटिनावु सुविशेषीवु अनावरणयक् ओबट गिनेन्नट सह मे वेदगत् साधकय मे ऐतिहासिक साधकय लबुनु स्थानयट ओब केंदवागन यन्नट इतिन् ए वगेम तमयि अपि मुलिम्म स्तुतिवन्त वेन्नट ओने मे विहारस्थाने पूज्य पाहियंगल आनन्द सागर स्वामीन् वहन्सेट मुद अभी उन्वहांसे तमाय अपीट मे अदमे अवस्था वलबा दूने ये तमाय अपीट उन्वहांसे गे सहयोग लघु शक्ति अकुण लघु हई अकुण अदमे मे अवस्था मे संबंधव दनकियागन्नट वगेम मे संबंधव उभो दनवत्करन्नट अवस्था वलबा दीम संबंधे अभी अद कलुत डिस्ट्रिक्ट पश्चुन कोरले यटिगम पिटिया गम्मा अरे सुंदर गम्मा स्वभाव सौंदर्य अति महत् लसन कि अरे अलंकार मत परचरेकिन हेबी सुंदर ऐतिहासिक वर्णक तीयन महदेवंत बुद्ध भीम मगित दानव पशुगीय दिन कीपे पुरावट सव्य दुष्य माध्य तुल दिगिन दिगटम दडिव कथाभाट लकुना मेन मे पाह्यांगल आश्रित हमून पुरा विद्या साधक वसर हतलिस अटदाहकट एपिट मानवयान मे हेल भूमिय तुल जीवत्तुनु बवट साक्षी उपुन ओबट पेन मे कलुगल कैबली मेन मे पुरा विद्या गवेशन करदी मेन मे कुहरे तुलिंग हामुनु गल सकें इतने पर पेन मा विशाल प्रमाण मा विशाल वशेन मे वाले तुल मे गल खेबली तिबिल मेवा गुड़गण पुरा वसर कीपयाक पुरा वसर गाणक कल देवंत मेहवर्ग प्रतिपलयाक विधिर तमय अपट अपे मानव इतिहास वसर हतलिस अटदाहकट एपिटट दीवनवा के लिए मनाव पसक्कर गणट अवस्था लगे मेथियन उपलेन बाह्यंगल प्रधान लेन आश्रित वगेम मे उपलेन ही कैनीम चिंत मे कैनीम वल प्रतिपल तमय पुरा विद्या वर्णा किन युक्त प्रबल साक्षी स्वागनट निमिस्ताने इवहलुने निवगेम तमय मतकरनट ओणे मे वसर हतलिस अटदाहकट इपिट मानवी गुड़क दीवन मानवी ओन मुहूद बड़बलात्सम संबंध का पात्र थी एक मनाव पेहदली वेन्ने मैं कैनीम कर अवस्थावन अवस्थ मैं कैनीम तुलनी पेहदलियों में हमून साक्षी तेको ओपोन ओन मोर दत्त ये बाकी मैं सिप्पिकाटु मोर कोंदुएट मैंने मे बाकी देवल मैं कैनीम बोल दी हमू है ना एक यानी मोन मुहूद बड़बलात् समग रिजु संबंधता व्यक्ति बिलती ना ඒවගේම තමයි මේ පාහියංගල ලෙන මේ පාහියංගල ගල් ලෙන තුලට මේ පාහියංගල කියන නාමය ලැබුණේ ක්‍රිස්තු පූර්ව 5 වෙනි සියවසේ
චීන ජාතික ගවේෂකයෙකු පාහියන් භික්ෂුව ශ්‍රීපාද වන්දනා වන්දනාව යන අතරතුරේ මෙමෙ ලෙන ආශ්‍රිතව මෙලෙන තුල ජීවත් වූ බවට සඳහන් වෙනවා ජීවත් වූ බව සඳහන් වෙනවා මෙන්න මේ නිසාවෙන් තමයි මේ පාහියන් ලෙන එහෙම නැත්නම් පාහියන් ගල කියන නාමය මෙට ලැබුණේ කියන එක තමයි සඳහන් වෙන්නේ ඒ වගේම තමයි අපිට පේන මේ දකුණු ආසියාවේ දෙවන්ත දකුණු ආසියාවේ විශාලතම ලෙන මේ උසින් අඩි 150ක් ඒ වගේම තමයි මේ පළල අඩි 170ක් ඒ වගේම තමයි මේ සම්පූර්ණම මේ ගල් පර්වතයේ උස මීටර් 468ක් බවට තමයි සඳහන් වෙන්නේ මේ තමයි දකුණු ආසියාවේ තියෙන දැවැන්තම ගල් ලෙන ඒ වගේම තමයි තෙත් කලාපීය ලක්ෂණයන් පෙන්눔 කරන මේ පාහියන් ගල මේ පාහියන් ලෙන බැලු බලමු අපිට පේනවා ඊටම සුවිශේෂී වූ නටබු සුවිශේෂී වූ ඓතිහාසික පසුබිමක් තියෙන පූජනීය ස්ථානයක් බවට මෙන්න මේ ස්ථානයේ තමයි 2007 වර්ෂයේ සිට ඊට පෙර කැණීම් සිද්ධ කළා නමුත් 2007 වර්ෂයේ සිදු කළ කැණීම් වල ප්‍රතිඵලයක් විදිහට වසර 48000කට එපිට ඉතිහාසයකට උරුමකම් කියන ශ්‍රී ලාංකිකයන් විදිහට අපිට මේ ඉතිහාසය මනාව ඔප්පු කර ගැනීමට හැකියාව ලැබුණේ මෙන්න මේ ස්ථානය තුල කැණීම් සිද්ධ කරන අතරතුරේ. ඉතින් අපි ඔබට කලින් පෙන්වපු විදිහට උපලෙණේ වගේම මේ මේලෙන් ස්ථානයේ තමයි මේ සත්ව අස්ති කැබලෙණු නිර්මාණය කරන ලද ආයුධ සොයා ගන්නට ලැබුණේ. සතවර්ෂයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඉතිහාසය හා පුරාවිද්‍යා අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ඔෂාන් වෙදගේ මහතා ප්‍රමුඛ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂක ජෙනරාල් ශිරාන් දරණීගල මහතා ඒ වගේම මහාචාර්ය එම්.එම්. පත්මලාල් මහතා ඒ වගේම තම ආචාර්ය නිමල් පෙරේරා මහතා මෙන්න මේ කණ්ඩායම ප්‍රමුඛ කරගෙන 2007 වර්ෂයේ මේ පුරාවිද්‍යා කැණීම් ආරම්භ කරනවා මේ වසර 4ක ඔගේ කාලයක් මේ කැණීම් කරගෙන යද්දි යට වෙලා තිබුණු මේ මහ පොළොවට ගැබ් වෙලා තිබුණු මහා විශාල අති දෙවන්ත වටිනාකමකින් යුක්ත ඉතිහාසාත්මක තොරතුරු හම්බ වෙනවා මොකද වසර 48000කට එපිට මානවයන් මේ භූමිය තුල ජීවත් වූ බවට මෙන්න මේ පරීක්ෂණ කණ්ඩායමේ ගවේෂණ කණ්ඩායම කැණීම් සිදු කරන්න මෙන්න මේ ස්ථානයේ මේ පාහියංගල පාහියන් ලෙන මෙන්න මේ ප්‍රධාන ස්ථානයේ වගේම උප ලෙන මෙන්න මේ ස්ථාන දෙකේ තමයි කැණීම් සිද්ධ කරන්නේ මේ කැණීම් සිද්ධ කරද්දී ලැබෙන ප්‍රධානතම සාධකය තමයි ලොවක් මවිත කරමින් වසර 48000කට වඩා ඉපැරණි
සත්ව අස්ති කැබලි තුලින් නිර්මාණය කරන ලද සතුන් දඩයම් කිරීමට යොදා ගන්නා ආයුධ හමුවීම මේන් අපට හිතන්න පුළුවන් ඒ වගේම තමයි මේන් අපට ඔප්පු වෙනවා වසර 2500ක ඉතිහාසයක් නෙමෙයි මේ හෙළ යට තියෙන්නේ කියලා වසර 2500ක ඉතිහාසයක් විජයගෙන් පැවතෙන ඉතිහාසයක් කියමින් ඉතිහාස ගවේෂකයන්ට දිගින් දිගටම පහර එල්ල කළ ඇතමුන් සමහර කණ්ඩායම් වලට මේක මරු පහරක් මොකද මේ වෙලාවේ වගකී යුත්තන්ගේ අවධානය යොමු වෙන්නට ඕනේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අවධානය යොමු වෙන්නට ඕනේ මේ ඉතිහාසය ගොඩ ගන්න මේ වැළලීලා තියෙන අපේ නියම හෙළ ඉතිහාසය ගොඩ ගන්න ඉන්දියානු සම්භවයක් ඇති මානවයන් තමයි හෙළයන් කියලා තප්පුලක් නැතුව බොරුවට සැබෑ ඉතිහාසය ගොඩ ගන්න උත්සාහ කරන්න.